2021 කේ වර්ෂයේ කෝපරේට් කොමියුනිකේෂන් අංශයට කරලා තියෙන වියදම මිලියන 63,545,519ක්. ඒ කියන්නේ මේ කියන්නේ මොකද්ද කෝපරේට් කොමියුනිකේෂන් කියන්නේ? අපේ තියෙනවා ඉලෙක්ට්‍රිෂියන්ස් ලයිසන්සින් ප්‍රෝග්‍රෑම් කියලා එකකුයි සෝලා ටෙක්නීෂියන්ස් ලයිසන්සින් ප්‍රෝග්‍රෑම් කියලා එකකුයි ප්‍රෝග්‍රෑම් දෙකක්. ඒක කෝපරේට් කොමියුනිකේෂන් නෝටයිද? ඒ ඩිවිෂන් එකෙන් තමයි ඒක ක්‍රියාත්මක කරන්නේ. නෑ නෑ GM දැන් මේකේ මේ ෆයිනෑන්සින් තත්ත්වය බලුවොත් එහෙම. දැන් බලන්නකො මේ තනුජ ධනුෂ්ක කියන එයාට මිලියන 8,937,130ක් එයා හරහා ගිහිල්ලා තියෙනවා. කොම් වගේ මුදල් ගිහින් තියෙන්නේ අර ඉලෙක්ට්‍රිෂියන්ස් ලයිසන්සින් ප්‍රෝග්‍රෑම් එකට. ඒ කියන්නේ NVQ3 අපි ලබලා දෙනවා ඉලෙක්ට්‍රිෂියන්ස් ලට. අපිට තියෙනවා ඉලෙක්ට්‍රිෂිය මේ සේෆ්ටි ඉලෙක්ට්‍රිසිටි සේෆ්ටි යටතේ. ඒ ප්‍රෝග්‍රෑම් එකට කියලා මේක පුද්ගලයෙකුට චෙක් ලියන්නේ. කො ෆයිනෑන්ස් ඩිරෙක්ටර් කියන්නේ කරුණාකරලා මේක හරියට පැහැදිලිව අවශ්‍යයි. මොකද මේ මංගව තියෙනවා මේ ලයිස්තුවක්. ඒක මේ කෑෂ් ඇඩ්වාන්ස් එකක් විදිහට ගන්නේ. කෑෂ් ඇඩ්වාන්ස් එකක් විදිහට මේ මිලියන ගණන්? නෑ මිලියන ගණන් නෙමෙයි. ඒක ගන්න ඒ ඔක්කොම එකතුව. දැන් ඒක ප්‍රෝග්‍රෑම් එකකට යනකොට ඒකට නෑ නේ 2021 4 වෙනි මාසේ 8 වෙනිදා 399,610යි මේ කෙනෙක් කෙනා. එදාම එයා තව 550,200යි. දැන් මේ විදිහට එකම දවසේ මිලියන 1.5ක් විතර වාගේ මේ කියන පුද්ගලයාගේ නම ලියලා දාලා තියෙනවා. නමුත් දැන් මට පේන්නේ මෙතන වෙන ලයින් එකක යනවා කියලා. මේ සල්ලි යන්නේ මේ විදිහට. මේ එලිමන්ට් 4ක් 5ක් එකක් තමයි අපි වෙනු එකට ගවන්න ඕන. අපි ගවන්න ඕන ලෙක්චරර්ස් ලට. අපි ගවන්න ඕන ට්‍රාන්ස්පෝර්ට් එකට. රජයේ ආයතනයක් දැන් VT එකේ නම් මේ දේශනය කරන්නේ. නිකන් උදාහරණ VT එකට චෙක් එක ලියන්න පුළුවන්. එය ලෙක්චරර්ස් ලා 5 දෙනෙක් ඉන්නවා නම් ඒ 5 දෙනාගේ නම් උඩ ලියන්න පුළුවන්. දැන් මෙහෙම ලියපුවාම මේ තනෝජ ධනුෂ්ක ඔයගලගේ ඩිජිටල් මීඩියා එකේ අධ්‍යක්ෂකගේ නමට මේ මිලියන 5-6 ලියපුවාම මේකේ සල්ලි මේ එයත් අමාරු වැඩේ. ෆයිනෑන්ස් ඩිරෙක්ටර් ඔබතුමියේ කොහොමද මේක අත්සන් කරේ මේ වවුචර්ස් වලට මේ පුජ්‍යලයන්ට මෙච්චර ගණන් ගෙවන්න? ඒ කාලේ මම නෙමේ හිටියේ. හිටපු මූල්‍ය අධ්‍යක්ෂක මේ. ඔබතුමිය ආවේ කවදද? මම 2015 හිටියේ. ඉතින් මේ 2021 නෙමේ ගෙවලා තියෙන්නේ. 2015ට පස්සේනේ 21 එන්නේ. උනේ ඩිරෙක්ට් හිටපු ඩිරෙක්ටර් ෆයිනෑන්ස් තමයි සර් ඔය ටික බැලුවේ. එයා දැන් මේ අයින් වෙලා තියෙන්නේ. නෑ නෑ එහෙම කියන්න බෑනේ. ඔය ඩිවිෂන් එකේ කවුන්ටර් නේද ඒ කාලේ ඉඳලම? ඔව්. ඒක පුදුම කතාවක්. වාහනයක් මිලදී ගැනීමේදී සිදු වූ මුදල් අක්‍රමිකතාවක් සම්බන්ධයෙන්ද කෝප් කමිටුව මෙහිදී ප්‍රශ්න කළා. ඉන්ධන හෝ රියදුරු නොමැතිව කුලී පදන මත ලබාගෙන තිබෙන අතර වාර්ෂික කුලිය රුපියල් මිලියන 4.5යි. විගණිත දිනය වූ 2022 මැයි 31 වෙනි දිනට රුපියල් ඉන් මිලියන 2,187,500ක් අදාළ ආයතනය වෙත ගෙවා තිබුණේ. මේ සම්බන්ධයෙන් මේ ප්‍රසම්පාදනයට කිසිම ආකෘතියක් නැහැ කියලා තමයි ඔඩිට් එක කියන්නේ. මේකට ගෙවන්නේ අර කෑෂ් චෙක් එකක් කියලා කියනවා. මම දන්නේ ඒක කොහොමද කරන්න කියලා. DG දන්නවද මේක? ඔය වාහනේ අපි අරන් තියෙන්නේ මේ අපිට වාහනයක් අවශ්‍ය වුණා. ඒ කියන්නේ අපේ තිබ්බ වාහනේ සභාපතිතුමාගේ වාහනේ කැඩුනා. අපි ගත්ත ඇතනම් මාස දෙකකට ගන්නවා කියන පදනමෙන් ඊට පස්සේ ටෙන්ඩර් එක දාන්න. එතකොට අපි ෂොපින් ක්‍රමයට තමයි ඕක ගත්තේ ටෙන්ඩර්ස් 3ක් හරි 4ක් හරි අරගෙන. ඊට පස්සේ අපි ඒකම ඇඩ්වර්ටයිස් කරා පත්තරවල මේක කුලියට ගන්න. කවුද මේක ප්‍රොකියු කරන්නේ? කවුද නිලධාරියා? ඒ ෆයිනෑන්ස් ඩිරෙක්ටර්ද? දැන් මේකේ මේ ඕපන් චෙක් එකක් මෙහෙම වාහනයකට දෙනවද මේ කෑෂ් චෙක්ස්? එතකොට දැන් ඕන කෙනෙකුට ඒක මාරු කරගත්ත හැකිනේ. ඔබතුමීටම මාරු කරගන්න පුළුවන් ඕන. පිට දින තොරතුරු අනුව දෙවිල. අදාල කම්පැනිය 2021 දෙසැම්බර් 7 තමයි ලියාපදිංචි කරලා තියෙන්නේ. ඔය කියන කාරණේ බොහොම පස්සේ තමයි ලියාපදිංචි කරලා කම්පැනි හදලා තියෙන්නේ. මේ 2021 12 19 තමයි මේ කම්පැනි එක රෙජිස්ටර් කරලා තියෙන්නේ. මේක අරගෙන තියෙන්නේ 2007 අත අරන් තියෙන්නේ. वाहन අඩු ගානකට කියලා ඇවිල්ලා දින්න. ඊට පස්සේ පබ්ලිෂ් කරන්නේ. බැලුවට සම්පූර්ණ සීක්වන්ස් එක බැලුවට පස්සේ ඒක බරපතල මේක වංචාවක් බව ප්‍රශ්නගත වංචාවක් විදිහට පේනවනේ. කම්පියුටර් එකේ ඉන්වොයිස් එක බැලුවත් ඔබතුමාලා පුදුම වෙයි. කම්පියුටර් එකේ ජෙනරේට් කරපු ඉන්වොයිස් එකක්. ඒ කියන්නේ කිසිම ආයතනයක්වත් මොනක්වත් නැහැ. මේක කවුද මේ පේමන්ට් රෙකමෙන්ඩඩ් කියලා අස්සම් කරලා තියෙනවා DHR. DHR මෙතන ඉන්නවද? දැන් මේ ඔබතුමා මේක රෙකමෙන්ඩ් කරේ මේක කාගේ ඉන්වොයිස් එකක් කියලා හිතාගෙනද? ලැබුණු ඉන්වොයිස් එක. ඉතින් ඔයාලට ඕන එකක් මෙහෙම කඩදාසියක් හම්බුනහම රෙකමෙන්ඩ් කරනවද?
පුදුම ඩිරෙක්ට් එච්.ආර් කෙනෙක් නේ. මොකද මේ මේ මම දන්නේ මේ මේ මෙතුමා ගැන පරීක්ෂණයකුත් පවත්වන්න මේ විදිහට තව තව ඒවට අසම් කරනවද ඔබතුමා? ෆයිනෑන්ස් ඩිරෙක්ටර් මේක මතද චෙක් එක දීුවේ? ෆයිනෑන්ස් ඩිරෙක්ටර් මොකරි බලපෑමකට ලක් කරලා කිසිම දෙයක් කතා කරන්නේ. මේ 2005 කියන්නේ පරණ වාහනයක් නේ. නෑ ඊටත් වඩා මේක තව ප්‍රශ්නයක් තමයි මේ ඇග්‍රීමන්ට් එකේ. ඩීජී දැන් මේ ඇග්‍රීමන්ට් එකේ ඔයගොල්ලෝ ඕන කියන එක්කෙනාගේ නමවත් දාලා නෑ. මේක සම්පූර්ණම ක්‍රියේටඩ් දෙයක් නේ ඩිරෙක්ටර් එච්.ආර්.